ඉතින් පළවෙනි part time job එක හේමාස් හෝල්ඩින් PLC. ඉතින් හේමාස් කියනවා දන්නවා ලංකාවේ තියෙන ලොකුම PLC සමාගමක්. ඉතින් ක්ලෝසින් ඩේට් එක 11/14 මේ කට්ටිය ගන්නවලු ට්‍රේනි key accounts representatives ලා part time ගන්නවලු ඕන ලංකාව පුරාම වල chance එකක් තියෙනවා. ඉතින් මේක වට කරන්න තියෙන දේවල් ටික වට තියෙනවා බලා ගන්න පුළුවන්. මම ඉස්සලාම applicant ගේ profile එකෙම නැත්නම් වගේ බලාපොරොත්තු වෙන දේවල් ටික කියන්න. Candidate should pass GC A level in bioscience stream preferably. ඒ කියන්නේ අත්‍යවශ්‍යම නැහැ කියලා කියනවා බයෝසයන්ස් කරන්න හොඳයි කියලා කියනවා professional qualification in marketing business management from recognized university and institute එනං වාට ඒ level වල බයෝ කරලා හරි අත්‍යවශ්‍ය නැහැ එහෙම නැත්නම් වාට professional qualification එකක් තියෙනවා marketing business management side එකේ හරි මොනවාට දාන්න පුළුවන් මේක university undergraduates are encouraged to apply undergraduate වදන degree එකක් කරමින් ඉන්නවා නම් වාට මේකට දාන්නත් පුළුවන් කියලා කියනවා ඉතින් එහෙම දානවා නම් වාට careers at medicines.lk කියන එකට application එක යවනවා වගේ CV එක මෙන්න මේ කියන එකට දාන්න ඉතින් බය නැතුව වැඩ කරන්න පුළුවන් හොඳ ලොකු PLC company එකක් ඉතින් මේ වගේ companies ගැන කොයිම වෙලාවකත් බය වෙන්න එපා part time වෙන්න පුළුවන් full time වෙන්න පුළුවන් work from home වෙන්න පුළුවන් ඉතින් බය නැතුව ඕන වැඩ කරන්න පුළුවන් company එකක් කැමති නම් දාන්නේ 11/14ට කලින් දෙවෙනි එක Germanix International මේකත් 11/14 තමයි closing date එක තියෙනවනේ මේ කට්ටියත් ගන්නවලු consultant technical writer part time තමයි මේකත් ගන්න මේකත් හොඳ company මේකක් වල බලලා දාන්න පුළුවන් government support කරපු ලංකාවේ government support කරපු fund එකක් තමයි මේක ඉතින් මේ කට්ටිය වට කියනවා මේ companies ගැන මම හැම වෙලේම කියනවා මේ companies ගැන ඉස්සෙල්ලාම බලන්න මේකත් කියනවා USA efficient effective justice activity will seek to improve the justice system in Sri Lanka මේ කට්ටිය මේවා ටිකක් කියනවාට the activity will support the government of Sri Lanka's work to advance ලංකාවේ නීතිමය පැත්තෙන් තමයි මේ කට්ටියට මේකේ තියෙන ඉතින් වැඩ කරනවා නම් වාට මේකට තියෙනවා ගිල්ලන්න මොකක්ද කියන එක බලමු අපි bachelor's degree in computer science or software engineering verbal and written communication skill in English work experience working in a software development company එක වගේ තියෙනවා මට වාසියක් තියෙනවා කියලා කියනවා ඉතින් ඔන්න ඔය qualifications ටික තමයි ඉල්ලන්නේ 11/14ට කලින් මේකට දානවා නම් මෙන්න මේ කියන ඊමේල් ඇඩ්‍රස් එකට ඔයා දාන්න අනිවාර්යයෙන්ම පුලතර ඉක්මනින් දාන්න මෙතන නම්බර් 8 කියලා තියෙන හැබැයි නම්බර් 14 නකම් මේක කල් තියෙනවාට ඇප්ලිකේෂන් එක ඔන්න දාන්න මේකත් හොඳ කම්පැනි එකක් බය නැතුව දාන්න පුළුවන් එකක් දෙන්න බලන්න ඊළඟට Capital Trust Properties Private Limited එකේ තියෙන 11/8 closing date එක property lawyer in house part time full time දෙකම ගන්නවා කියනවා www.ctp.lk කියන site එකට ගිහලා බලන්න පුළුවන් ඔයාලට මේක සම්බන්ධව වැඩි විස්තර අවශ්‍යතාවයක් තියෙනවා නම් ඉතින් මේ කට්ටියගේ මොනවද ඉල්ලන්නේ කියලා බලමු ඔයාලට requirements තියෙන attorney at law and notary public attorney at law තියෙන්න ඕන LLB degree එකක් තියෙනවා අවුරුදු දෙක experience එකක් තියෙනවා නම් මේකට දාන්න පුළුවන් ghr@capitaltrust.lk කියන එකට application එක යවන්න මේවත් හොඳ company බය නැතුව වැඩ කරන්න පුළුවන් company ඊළඟට Oasis International School මේකත් හොඳ ස්කූල් එකක් ඔයා දන්නවා මේකේ 11/8 තමයි closing date එක මේක ගන්නවලු economic teachers ලා part time ගන්නවලු ඔන්න part time වැඩ කරන්න පුළුවන් තවත් chance එකක් economic teacher කෙනෙක් විදිහට වැඩ කරන්න පුළුවන් ඔයාලට කැමැත්තක් තියෙනවා නම් careers@mdgunasena.com කියන එකට application එක දාන්න අවුරුද්දක experience එකක් ඉල්ලනවා වගේ diploma එකක් හරි degree එකක් හරි තියෙනවා නම් දාන්න බලන්න අඩු ගන්න ඉගෙනීමේ හැකියාවක් තියෙනවා නම් economic subject එක ඔන්න immediate vacancy එකක් ගන්න මේකේ 11 වෙනිදාට කලින් මේක apply කරන්න ඊළඟ Wish Fertility Hospitals Private Limited එකේ 11/7 මේකත් part time කරන්න පුළුවන් legal officer ගන්නවා female කෙනෙක්. ඉතින් මොන legal පැත්තේ වාට කියාවක් තියෙනවා නේ මම නැත්නම් degree එකක් law පැත්තෙන් තියෙනවා නම් අවුරුදු දෙක experience එකක් තියෙනවා නම් මොනවාට මේකට apply කරන්න පුළුවන් law පැත්තේ ඉන්න කට්ටියට. මේකට apply කරනවා නම් hr@wishfertility.lk කියන එකට දාන්න. ඉතින් මේවත් හොඳ company බයිනතු වැඩ කරන්න පුළුවන්. වර්ධ දවස් සතියේ දවස් 4ක් වැඩ කරන්න තියෙනවා Saturdays උත් එක්කම. ඉතින් part time තමයි කරන්න තියෙනවාට. ඉතින් ඔන්න 14 days after publishing the day at කියලා කියන එක කියන්නේ 11/4 කලින් මේකට apply කරන්න ඕන. ඊට පස්සේ තියෙනවා senior accountant full time part time දෙකම ගන්නවා Oslankans BPO කියලා. ඉතින් මේකටත් වට කැමැත්තක් තියෙනවා නම් company ගැන බලලවාට මේකට apply කරන්නත් පුළුවන්. ඉතින් මේක මොනවද ඉල්ලන්නේ කියලා බලමු. 5+ years experience as a senior accountant financial controller මේකෙන් experience උකට තියෙනවා professional accounting qualification CO ICMA qualification එක උකට තියෙනවා tight deadlines වලට වැඩි කිරීමේ හැකියාවක් තියෙනවා කියලා කියනවා නම් මොනවද full time part time එකේ වැඩ කිරීමේ හැකියාවක් තියෙනවා ඉතින් මේක hybrid අවස්ථාවක් තියෙනවා work from home option එකකුත් මෙයාට තියෙනවා කියලා කියනවා ඉතින් full time part time දෙකම කරන්න පුළුවන් කියලා කියනවා hr@elevates.com කියන එකට application එක යවන්නවා මේ ජොබ් එකට කැමැත්තක් තියෙනවා නම් ඔන්න තවත් chance එකක් තියෙනවා senior accountant කෙනෙක් විදිහට වැඩ කරන්න. ඉතින් ඊළඟට අපි යමු ඊළඟට තියෙන්නේ Central Engineering Consultancy Bureau එකේ තියෙන CECB එකේ part time 11/6 වෙනිදා තමයි මේකත් ඉල්ලන්නේ. ඒක ඉතින් මේක Ministry of Irrigation එක යටතේ යන එකක්. ඉතින් මම මුලදී කිව්වා වගේ government jobs
ඇතුළුව වේකන්සිස් කීපයක්ම තියෙනවා. ඉතින් මට හොඳ chance එකක් වුණා මේක වැඩ කරන්න පුළුවන් chance එකක්. ඉතින් මේක ඉල්ලන්නේ invitation for obtaining service of a senior mechanical engineer part time basis තමයි කියන්නේ. මොන mechanical engineering පැත්තේ වට chance එක පුළුවන් නම් ඔන්න ඒ පැත්තෙන් දාන්න පුළුවන්. The CECB is a primary engineering consultancy organization at the forefront of infrastructure development in the country. ඉතින් මේක ගැන විස්තර ටිකක් කියනවා. CECB ගැන ඕනම් බලාගෙන යන්න පුළුවන් වල මේක මොනවා එකක්ද කියන එක. මේක මාස 12කට තමයි ගන්න. මේකට qualifications විදියට ඉල්ලනවා. A 4 years degree in engineering in field of mechanical engineering recognized by the University Grants Commission UGC එක approve කරපු mechanical engineering site එකක් තියෙනවා. And the Engineering Council of Sri Lanka for admission for the class of associate MA member of IESL IESL එක ඒවා associate member කෙනෙක් වෙන්නත් ඕන කියනවා. එහෙම නැත්නම් මෙන්න මේ කියන qualification එක තියෙන ඕන any other degree qualification in the relevant field recognized by the institute මෙතන කියන engineering පැත්ත වල ඔන්න degree එකක් තියෙනවා නම් මේකට apply කරන්න පුළුවන් සහ corporate membership එක ඉල්ලනවාට chartered engineering එකේ සහ minimum 25 years post graduate working experience අපි වට තියෙන ලොකු experience එකක් මේකට ඉල්ලනවාට ඉතින් මේකට application එකට ඔයාලට කැමැත්තක් තියෙනවා නම් මෙන්න මේකේ තියෙනවා මේක download කරගන්නේ කොහොමද කියලා set එකේ ඉතින් ඒක apply කරලා දාන්න පුළුවන් වට මේක වැඩි විස්තර ටික බලා ගන්න පුළුවන්. ඊළඟට තියෙනවා CSE English School නිගම්බෝල තියෙන English teachers ලා ගන්නවා part time 11 6 වෙනිදාට වෙනකොට ඉතින් මේකෙත් ඔනවට chance එකක් තියෙනවා මේක මම කලින් වීඩියෝ එකක් ගෙනාවාට ඉතින් මේකට තාම මට apply කරන්න නැත්නම් මේකට apply කරන්න පුළුවන් නිගම්බෝ ඉන්න කට්ටියට මොන English teacher කෙනෙක් විදියට karunacc@gmail.com කියන එකට application එක දාන්න. ඉතින් ඊට පස්සේ තියෙනවා job vacancies 37ක් මෙතන තියෙනවා බලමු මොනවද මේවා තියෙන්නේ කියලා. ඉතින් මේක තියෙන්නේ expressjobs.lk කියන එක site එක ආශ්‍රයෙන් මේකේ තියෙනවා ටික බලමු අපි මේකේ තියෙනවා tech lead technical PM work from home මේක hybrid idle right තමයි තියෙන full part time දෙවිදිහටම කරන්න පුළුවන් Aventuro private limited කියලා. ඉතින් ඔයාලට කැමති නම් company ගැන හොයලා බලලා ඔයාලට මේකටත් apply කරන්න පුළුවන්. ඊට පස්සේ pizza hut එකේ තියෙන ඔන්න crew members ලා ගන්නවා part time මාකොල කිරිබත්ගොඩ ගන්නවා. ඒ වගේම pizza hut එකේ delivery riders ලාත් ගන්නවා part time මොන job එකක් තියෙනවා island wide ම තියෙනවා. ඉතින් ලංකාවේ කොහේ හිටියත් ඔන්න යන්න පුළුවන් pizza hut එකේ ඔයාලට delivery rider කෙනෙක් විදිහට වැඩ කරන්න කැමැත්තක් තියෙනවා. ඉතින් මේකට නම් delivery rider කියන්නේ උතර වයස අවුරුදු 18ත් 40ත් අතර වෙන්න ඕන අර්ධ කාලයට ගියා පසුර 6 ඉඳලා පසුර 10 වෙනකන් තමයි මේවා තියෙන්නේ. යතුරු පැදියක් වට තියෙන්න ඕන හැබැයි මේකට ඉතින් මේක දිනකට පැය 4ක් සේවය කර මාසකට අවමාන රුපියල් 30000ක් විතර පවා ගන්න පුළුවන් කියලා කියන ඕන part time කරලා හොඳ ගාණක් පවා ගන්න chance එකක් තියෙනවාට මේ කියන එක තියෙනවා. මට මෙන්න මේ apply for job කියන එක ක්ලික් කළාට ඉස්සරහට යන්න තමයි තියෙනවා. ඊට ටික fill කරන්න පුළුවන්. ඊට පස්සේ තව ඉල්ලනවා ඩිලිවරි රයිඩර්ස් ලා ඉල්ලනවා part time මාළඹේ රාජගිරිය නුගේගොඩ බර්ගර් කිං එකෙත් ඉල්ලනවා. ඉතින් අර කියන විදිහට ඔයාලට vehicle එකක් තියෙනවා නම් ඔයාලට මොන මේකෙත් වැඩ කරන්න පුළුවන්. lectures ලා ඉල්ලනවා human resource පැත්තෙන් ඉල්ල part time global HR solutions private limited එකේ ඉල්ලන්නේ. ඉතින් මේකත් හොඳ company එකක් වඩ බලලා දාන්න පුළුවන්. මේකේ qualifications වලට තියෙනවා masters degree එකක් HR පැත්තෙන් ඉල්ලනවා business administration එකක් එහෙම නැත්නම් ඉල්ලනවා PhD එකක් කරගෙන හරි තියෙනවා නම් ඔයාලට මේකත් කැමති නම් මේ apply for job කියන එක දීලා ඉස්සරහට යන්න පුළුවන්. ඊට පස්සේ volunteer project coordinators ලා ඉල්ලනවා part time customer care executives ලා ඉල්ලනවා part time බොරැල්ලට. ඊට පස්සේ customer relationship executive Chinese speaking part time ඉල්ලලා තියෙනවා express jobs වලම. ඊට පස්සේ technical trainer කෙනෙක් ඉල්ලලා තියෙනවා key language center full time part time. Softlogic එකේ delivery riders ලා ඉල්ලලා තියෙනවා part time වලට ඔන්න Softlogic කියන්නේ PLC සමාගමක්. හැබැයි මෙතන Softlogic restaurants private limited වල තමයි ගන්න. හැබැයි Softlogic group එක කියලා කියන්නේ PLC සමාගමක group එකක්. ඉතින් මට කැමති නම් මේකටත් apply කරන්න පුළුවන්. ඊට පස්සේ ICT teachers ලා ගන්නවා කියලා කියනවා grade 12 and 13 local syllabus එකට නිගම්බ South International School එකට. ඉතින් ඔයාලට ICT පැත්තෙන් ඔයාලට කැමැත්තක් තියෙනවා නම් teaching කරන්න මොනවද chance එකක් තියෙනවා නිගම්බ වල තමයි තියෙන්නේ හැබැයි. wealth planners ලා ඉල්ලනවා part time එකේ reputed multinational company එකකින් තමයි මේකත් ඉල්ලන්නේ. ඉතින් මේකත් express job එකේ මේවා දවස් ගණන් මට දීලා තියෙනවා. ඉතින් බලලා මේකත් දාන්න. ඊට පස්සේ colleague consultant senior chartered accountant කෙනෙක් ඉල්ලනවා senior chartered accountant part time colleague engineering private limited එකකින් chartered පැත්තේ කරගෙන යනවා. මට මේකට apply කරන්න පුළුවන්. ඊට පස්සේ දරස් එකෙත් ඉල්ලලා තියෙනවා delivery riders ලා part time island wide දරස් එකේ delivery riders ලා part time එකත් island wide. ඊට පස්සේ ඩොමිනෝස් එකෙත් ඉල්ලලා තියෙනවා full time part time කළුතර ඩොමිනෝස් එකේ delivery riders ලා විදියට. ඊට පස්සේ director staff development center එකෙත් ඉල්ලලා තියෙනවා. ඊට පස්සේ බලමු මේකේ 1 එකේ ටික මම කතා කරලා මම ඊට කියන්නම් ඒකේ. ඊට පස්සේ තියෙනවා trainees ලා intern sales marketing පැත්තේ ඉල්ලනවා. යාට
මේකටත් කැමති නම් ඔයාලට දාන්න පුළුවන්. ඊට පස්සේ සොෆ්ලොජික් එකේ ඩීලර් රයිඩර්ස්ලා ඉස්සරහට ඉල්ලනවා මේ කට්ටිය. රාජගිරියට ඉල්ලනවා. ඉතින් සොෆ්ලොජික් කියන්නේ මම කලින් වගේ බයනතු දාන්න පුළුවන් ගෲප් එකක් ඉතින්. back end developers ලා ඉල්ලනවා island wide design PR ඉතින් full time part time දෙක කරනවා. ඉතින් මේ crew members ලා කලින්ත් ඉල්ලලා තිබුණා. full burger king එකේ ඉල්ලලා තියෙනවා. world press developers ලා ඉල්ලලා තියෙනවා. කාර්මික ඉල්ලලා තියෙනවා. අර්ධ කාලීන ගාල්ලේ තමයි ඉල්ලන්නේ technical part time එක ඕන මම පෙන්නනවා ඔයාලට. ඉතින් මේකේ ඉල්ලන්නේ කාර්මික අර්ධ කාලීන ගාල්ල කර්මාන්තයේ වසර 3ක වැඩි පරපුරක් තියෙන්න ඕන. අර්ධ කාලීන කාර්මික ශිල්පියන් තමයි මේ කට්ටිය හොයන්නේ. ඉතින් ටෙක්නිකල් ටෙක්නීෂියන් කෙනෙක් නම් ඔයාලට මේ පැත්තේ වුණ ගෝල් වල ඉන්නවනම් ඔයාලට මේකට ඇප්ලයි කරන්න පුළුවන්. part time lectures ලා ඉල්ලනවා. ඒ වගේම ඉන්ටර්නැෂනල් කුකරි සම්බන්ධයෙන් ගෝල්ඩන් කොලෙජ් එකේ කැන්ඩි වල. ඉතින් මේකට ඔයාලට ලෙක්චරින් වලට කැමැත්තක් තියෙනවා. කුකරි පැත්තේ ඔයාලට නොලෙජ් එකක් තියෙනවා නම් ඔයාලට මේකට ඇප්ලයි කරන්න පුළුවන්. මේකෙත් ඕනම් බලන්න මේක මොනවද ඉල්ලන්නේ කියලා. ඉතින් අවශ්‍ය කුසලතා තියෙනවා ජාත්‍යන්තර සුපර්වයිසර් සම්බන්ධයෙන් හොටල් ශාස්ත්‍රයේ පළපුරුද්ද සහ ඕනෑම හොටල් පාසලක දේශන පවත්වා තියෙන්න ඕන විශිෂ්ට ඒ වගේ ක්වොලිෆිකේෂන්ස් ටිකක් ඉල්ලනවා. ඒක සොකුත් විතර වඩා වැඩි වෙන්න ඕන කියලා තියෙනවා. ඊට අමතරව තියෙනවා සීනියර් ඇඩ්වයිසර් ඇන්ඩ් බිස්නස් එක්සිකියුටිව් ඉල්ලනවා සොෆ්ට්වෙයාර් ගෲප් එකේ මාසරයක්. ඉන්ෂුරන්ස් මාකටිං පැත්තේ ඉල්ලලා තියෙනවා. සෝෂල් මීඩියා කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලාත් ඉල්ලලා තියෙනවා. හෙඩ් වේලර්නි සොලියුෂන්ස් එකේ demonstration chef cooking content creators ලා ඉල්ලලා තියෙනවා. cookwear private limited එකේ outside personal contact OPC vacation club මොනවත්ම කියලා තියෙනවා. විකුණුම් නියෝජිතයන් ඉල්ලන පූර්ණ කාලීන සාර්ථක කාලීන branded trading private limited එකේ finance managers ලාත් ඉල්ලනවා. ඊට අමතරව young women christian association එකේ ඉතින් මේ හොඳ company YMCA එකේ දාන්න පුළුවන්. මොන සිංගල් ශ්‍රී ලංකා PLC එකේ තියලා තියෙනවා customer support officers ලා part time job එකක් මේකත් බලමු මොන විදිහට බය නැතුව වැඩ කරන්න පුළුවන් company මේවා කොහොමද. ඒකේ ඉල්ලන්නේ pass GC O level and A level examination O level හරි A level pass වෙලා තියෙන්න ඕනේ. ability to resolve customer queries in a stipulated time frame, fluency in English and single Tamil preferably, basic computer literacy එකක් තියෙන්න ඕන. අවුරුදු 25ට වඩා අඩු වෙන්න ඕන කියලා කියනවා. අවුරුද්දක එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් හොඳයි කියලා කියනවා. හැබැයි අත්‍යවශ්‍යම නැහැ. ඉතින් මම try එකක් දෙන්න එක්ස්පීරියන්ස් එකක් තිබුණත් නැතත් මොකද ඔයාලට O level qualification එකක් විතරයි ඉල්ලන්නේ. අවුරුද්දට වඩා එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් ඔන්න PLC සමාගමක part time job එකක් කරන්න පුළුවන් හොඳ chance එකක් මේකේ තියෙන. හැබැයි කොළඹ වල තියෙනවා කියලා තමයි මේ කට්ටිය දාලා තියෙන්නේ. business lecturers full time part time කොළඹ campus එකේ ඉල්ලලා තියෙනවා. Pioneer Institute of Business and Technology සම්බන්ධයෙන් French teachers grade 6 to 7 part time ඉල්ලලා තියෙනවා. customer service representative part time ඉල්ලලා තියෙනවා. ඊට පස්සේ ශෞරාමා chef කෙනෙක් ඉල්ලනවා හබීබි එකේ. TikTok content creators ලා ඉල්ලනවා express jobs වල. ඉතින් මොන jobs ටික බලන්න මෙතන jobs 37ක් තියෙනවා. ඊට අමතරව top jobs වල මම ඔයාලට ගෙනාවා 8ක් ගෙනාවා. ඉතින් මෙතන jobs 45ක් විතර වගේ ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඔයාලට ඔන්න කැමති හොඳ එකක් බලලා දාන්න. ඉතින් හොඳ කම්පැනි දානකොට හැම වෙලෙම මම හැමදාම කියනවා වගේ කම්පැනි ගැන ඉස්සලා බලලා ඉන්න. මොකද මේ වීඩියෝ එකේ මම කරනකොට අර PLC කම්පැනි සහ නම ගියපු කම්පැනි සම්බන්ධයෙන් ඔයාලට බය නැතුව දාන්න පුළුවන්. අනිත් කම්පැනිස් යනකොට අනිවාර්යයෙන්ම කම්පැනි ගැන හොයලා බලන්න. ඒ වගේමයි මම හැමදාම කියනවා වගේ මේකේ vacancies වලට ඔයාලට සමහරවිට දානකොට full time ඔය work from home වෙන්න පුළුවන්, online jobs වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් දැන් තියෙන jobs එක්ක ඇවිල්ලා සමහර වෙලාවට ඔයාගෙන් එයාලා සල්ලි ඉල්ලනවා job එකේ නෝන සමහර වෙලාවට scam ඒවා තියෙනවා. ඉතින් ඒවට දාන්න යන්න එපා. ඉතින් මේ ගොඩක් වෙලාවට මේ express jobs සහ මේ top jobs වල තියෙන ගොඩක් වෙලාවට scam ඒවා නෙවෙයි. ඉතින් ඒත් ආයෙ උනට ටිකක් ඒවා වැඩිපුර බලලා යන්න. ඉතින් ඔයාලට අනිවාර්යයෙන්ම හොඳ job එකක් හොයාගන්න පුළුවන්. ඉතින් අපි මේකට ක්ලාස් එකක් හම්බෙමු.